Okay. Ich bin diesem lieben Menschen sehr dankbar, weil er uns unheimlich geholfen hat, meinem Schatz und mir. Und ich war sehr krank und mir tat auch alles ganz fürchterlich weh. Es ist weg. Es ist gut. Thank you very much. Thank you. අපේ පාරම්පරික දේශීය මේ අපේ වත්තෝරු වෙද ක්‍රමයට අනුව මේ හෙළ පුරාණ බෙහෙතක් අනුව මම මේක හොඳ කරලා දෙනවා. අද විශේෂයෙන් ජර්මනියේ ඉඳන් අපේ මේ සිල්සුව ආවනට ආපු මේ විදේශිකයන් අපිට ආගන්තුක වුණත් අපි හරි ආදරෙන් පිළි අරගෙන ඒ ආගන්තුක සත්කාරයක් අපි මෙතන කරලා ශ්‍රී ලංකාවට දේශීය හෙළ Der hat die Blockade gelöst, ja. මේ අය මෙහෙම ආදරෙන් එකතු වෙච්ච එක පිළිබඳව අපිට සතුටක් තියෙනවා. අපි හරි ආදරෙන් මේ අයට ප්‍රතිකාර කරනවා. මේ අප කකුල් වල තිබෙන නහර ගැට ගැනීම, ඒ වගේ මාංශ පේශි වල ඇති වෙන වේදනා, දණිස් අමාරු, කකුළු අමාරු, ඒ වගේ මේ තියෙන කොඳු ඇට පෙළේ ඇති වෙන සියලුම ඇදවීම කුදු වීම හොඳට හෙළ වෙත සුවපත් කරලා දෙනවා. අද විශේෂයෙන් අපිට සිරිසු අරණට You like in English? German රටේ ඉඳන් මේ ලංකාවට හොයාගෙන අපේ වීඩියෝ දැකලා, ඒ වගේම අපේ වෙදකම් ප්‍රතිකාර දැකලා, ඒකේ තියෙන ආශ්චර්ය මිරකල් එක ප්‍රාතිහාර්ය දැකලා මේ අය ඇවිත් තියෙනවා. ඉතින් අපිට හරි සතුටුයි අපි ප්‍රතිකාරයත් නොමිලේ කරලා දුන්නා. ඒ වගේම ඒගොල්ලන්ට හරි සතුටුයි ශ්‍රී ලංකාවේ තියෙන ආදරය, ඒ තියෙන ෆ්‍රෙන්ඩ්ලි එක, අපේ හිතවත්කම, අපි බෙහෙත් ටික දුන්නේ ඉතාම සන්තෝෂෙන්. ලෝකෙටම අපිට කියන්න තියෙන ඔපරේෂන් නොකර එන්න අද දෙස් විදේශිකයෝ පොලිමේ ඉන්නේ මේ හෙළ වෙදකමේ ආශ්චර්යය, මේ අපේ රටේ අභිමානය. නිධානයක් උඩ හිටගත්ත ජාතියක් හිඟා කන්න අවශ්‍ය නෑ. මේ මහ පොළවේ අපේ මේ හෙළ වෙදකම මං ජාත්‍යන්තරයට අරන් ගිහින් තියෙනවා. Dankeschön. Dankeschön.